සස්ටේනබිලිටි නැත්නම් තිරසාරත්වය. මේක අද කාලේ අපිට නිතරම ඇහෙන වචනයක්. නමුත් ග්‍රීන් එකෝ ප්ලාන්ටේෂන් අපිට නම් මේක නිකම්ම වචනයක් නෙවෙයි. ඒක අපි හැමදාම ඉටු කරන වගකීමක්. අපි භූමිය සකස් කරන විදියේ ඉඳලා ජලය පාවිච්චි කරන ක්‍රම, භෝග වගා කරන ක්‍රම, මේ හැමදේම අපි කරන්නේ සොබා දහම සහ පොළව කාලාන්තරයක් යනකම් ආරක්ෂා වෙන විදිහටයි. අපේ විශේෂඥ කණ්ඩායමේ නිරීක්ෂණය යටතේ මේ වැඩෙන භෝග අපි ජාත්‍යන්තර වෙළඳපොළට නිකුත් කරන්නේ ඉහළම ගුණාත්මක භාවයෙන්. ඒ ගුණාත්මක භාවය පිටුපස තියෙන්නේ අපේ නිසි සැලසුම්කරණය සහ වගකීමෙන් කරන කළමනාකරණයයි. අන්න ඒ හින්දාමයි අප සමග එකතු වන ආයෝජකයින්ගේ මුදල් ඉතාම විනිවිදභාවයකින් සහ වගකීමකින් යුතුව දිගුකාලීන වටිනාකමක් ගොඩනැගීම සඳහාම අපි යොදාගන්නේ. සැබෑ තිරසාරත්වය කියන්නේ අද දවස ගැන විතරක් හිතන එක නෙවෙයි. අනාගතයටත් මේ පොළොව ශක්තිමත්ව තබා ගැනීමට වගකීමෙන් කටයුතු කිරීමයි. ග්‍රීන් එකෝ ප්ලාන්ටේෂන් අපි සස්ටේනබිලිටි කියන මේ වචනයෙන් විතරක්ම නෙවෙයි, ක්‍රියාවෙන්ද ඔප්පු කරපු ආයතනයක්. ඔබේ ආයෝජනයට හෙට දවසේදී සුරක්ෂිත බව එක් කරන්න අදම අප සමග සම්බන්ධ වන්න.